Hi my friends, welcome to my YouTube channel. Today also I bought a new lesson for you. Today my lesson is how to use able to. මොකක්ද මේ able to කියලා කියන්නේ? ඒ වගේම අපි බලමු කොහොමද මේ able to කියන වචනය යොදාගන්නේ කියලා. යම් කිසි කෙනෙක්ට යම් කිසි ක්‍රියාවක් කරන්න හැකියාව තියෙනවා, දක්ෂතාවය තියෙනවා, ශක්තිය තියෙනවා කියලා කියන්න තමයි මෙන්න මේ able to කියන වචනය යොදාගන්නේ. ඒ වගේම තව විශේෂ දෙයක් තමයි මෙන්න මේ able to කියන වචනය යොදාගෙන අපිට අතීත, වර්තමාන, අනාගත යන කාල තුනෙන්ම අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. එය තවදුරටත් පැහැදිලි කරොත් යම් ක්‍රියාවක් කරන්න පුළුවන් වුණා, පුළුවන් වේවි යන අදහස් මේ තුලින් අපිට ඉස්මතු කරන්න පුළුවන්. අපි බලමු able to වර්තමාන භාවිතයේදී කොහොමද යොදාගන්නේ කියලා. මුලින්ම අපි සබ්ජෙක්ට් එක යොදා ගන්නවා. ඉන්පසුව is am are කියන be verbs යොදා ගන්නවා. මෙහිදී අපි වර්තමාන කාලයෙන් තමයි වාක්‍යයක් නිර්මාණය කරන්නේ. ඒ නිසා වර්තමාන කාලයට අදාළ වෙන be verbs, ඒ කියන්නේ is am are කියන be verbs සබ්ජෙක්ට් එකට අදාළව අපි යොදා ගන්නවා. උදාහරණයක් ගත්තොත් I කියන සබ්ජෙක්ට් එකත් එක්ක වර්තමාන කාලයේදී යොදන be verb එක තමයි am කියලා කියන්නේ. we, you, they කියන සබ්ජෙක්ට් එක අපි යොදන be verb එක තමයි are කියන be verb එක. ඒ වගේම he, she, it කියන සබ්ජෙක්ට් එක අපි is යොදනවා. මෙන්න මේ විදිහට තමයි අපි සබ්ජෙක්ට් එකට අනුව වර්තමාන කාලයේදී be verbs යොදන්නේ. ඉන්පසුව අපි able to කියන වචනය යොදා ගන්නවා. හොඳට මතක තියාගන්න මේ able to කියන වචනය තනි වචනයක් එහෙම නෙමෙයි. able කියන වචනයත් එක්ක යෙදෙන වචනයක් තමයි මේ to කියලා කියන්නේ. ඉන්පස්සේ අපි verb එක එකතු කරනවා. මේ verb එක එකතු කරද්දී මෙහිදී මුලින්ම අවධානය යොමු කරන්න ඕන V1 අවස්ථාව. ඒ කියන්නේ verb එකේ මුල් ස්වරූපය තමයි අපි මෙයට එකතු කරන්නේ. ඒ කියන්නේ go, went, gone කියන අවස්ථා තුන ගත්තොත් go කියන අවස්ථාව තමයි මේ සඳහා අපි යොදාගන්නේ. ඉන්පසුව වාක්‍යයේ rest එක නමින් හඳුන්වන ඉතිරි කොටසත් යොදාගෙන අපිට පුළුවන් able to යොදාගෙන වර්තමාන කාලයෙන් වාක්‍යයක් මෙන්න මේ විදිහට නිර්මාණය කරන්න. දැන් අපි බලමු වර්තමාන භාවිතයේදී able to යොදාගන්නේ කොහොමද කියලා උදාහරණ කීපයක් මගින්. My first example is ඔහුට පුළුවන් මට උදව් කරන්න. How to say in English with able to. ඔහුට පුළුවන් මට උදව් කරන්න. He is able to help me. My second example is අපිට පුළුවන් ඒ අභියෝගය බාරගන්න. We are able to take that challenge. We are able to take that challenge. My third example is මට පුළුවන් ඔයාට ඒ පොත දෙන්න. මට පුළුවන් ඔයාට ඒ පොත දෙන්න. I am able to give you that book. I am able to give you that book. Now let's see how to use able to in the past tense. අතීත කාලයෙන් වාක්‍යයක් නිර්මාණය කරනකොට able to යොදාගෙන එහි අර්ථය වෙන්නේ යම් ක්‍රියාවක් කිරීමට හැකියාව ලැබුණා, හැකි වුණා කියන අර්ථයයි. දැන් අපි බලමු කොහොමද අතීත කාලයෙන් able to යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. කලින් වගේම තමයි යාළුවනේ මුලින්ම සබ්ජෙක්ට් එක යොදා ගන්නවා. ඊට පස්සේ පොඩි වෙනසයි සිද්ධ වෙන්නේ be verb එකේ විතරයි. ඒ කියන්නේ කලින් අපි be verb එක විදිහට යොදාගත්තේ is, am, are කියන be verbs. නමුත් අතීත කාලයට එනකොට ඒක was verb බවට පත් වෙනවා. ඒ නිසා මෙතෙන්දී අපි යොදාගන්නේ අතීත කාලයෙන් වාක්‍යයක් නිර්මාණය කරන්න ඕන නිසා was, were කියන වචන දෙක තමයි, ඒ කියන්නේ be verbs තමයි මෙතෙන්දී අපි යොදාගන්නේ. ඉන්පස්සේ able to කියන වචනය යොදා ගන්නවා. ඉන්පසුව verb එක යොදා ගන්නවා. ඒ කියන්නේ කලින් වගේම තමයි, කිසිදු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. verb එකේ මුල් ස්වරූපයම තමයි යොදාගන්නේ. අනතුරුව rest එක. ඒ කියන්නේ වාක්‍යයේ ඉතිරි කොටස. අපිට වාක්‍යයේ ඉතිරි කොටසත් යොදාගෙන able to මගින් අතීත කාල අදහසක් එන විදියට වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන්. Now I explain it with a few examples. My first example is මට පුළුවන් වුණා එහෙ යන්න. I was able to go there. I was able to go there. My second example is ඇයට පුළුවන් වුණා ඔහුත් එක්ක කතා කරන්න. ඇයට පුළුවන් වුණා ඔහුත් එක්ක කතා කරන්න. She was able to talk with him.
She was able to talk with him. My third example is අපිට පුළුවන් වුණා ගමනාන්තයට යන්න. අපිට පුළුවන් වුණා ගමනාන්තයට යන්න. We were able to go to the destination. We were able to go to the destination. Now let's see how to use able to in the future tense. අනාගතයේදී යමක් කරන්නට පුළුවන්කම ලැබේවි යන අදහස තමයි මේ තුලින් ඉස්මතු වෙන්නේ. අපි බලමු කොහොමද මේ වාක්‍ය ගොඩනගන්නේ කියලා. මුලින්ම සබ්ජෙක්ට් එක ඊට පස්සේ will be. මේ will be මගින් අනාගත කාල අදහසක් ලබා දෙන නිසා තමයි මේ will be යොදාගන්නේ. ඔයාලට මතක ඇති කලින් වර්තමාන කාලයේදී අපි be verb එක විදියට යොදාගත්තේ is am are. ඊට පස්සේ was were භාවිතා කරා අතීත කාල අදහසක් දෙන්න. ඒ වගේම අපි මෙතෙන්දී අනාගත කාල අදහසක් දෙන්න තමයි මේ will be යොදාගන්නේ. ඉන් පස්සේ able to යොදාගෙන කලින් විදියටම verb එකේ මුල් ස්වරූපය තියලා ඉන් පස්සේ rest එක ඒ කියන්නේ වාක්‍යයේ ඉතිරි කොටස යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන් අපිට අනාගත කාල අදහසක් able to මගින් දෙන්නට. දැන් අපි බලමු අනාගත කාලය තුලදී කොහොමද able to යොදාගන්නේ කියලා උදාහරණ කිහිපයක් තුලින්. My first example is මට පුළුවන් වේවි හෙට යන්න. I will be able to go tomorrow. I will be able to go tomorrow. My second example is නිමාලිට පුළුවන් වේවි ඇත්ත තේරුම් ගන්න. නිමාලිට පුළුවන් වේවි ඇත්ත තේරුම් ගන්න. නිමාලි will be able to understand the truth. My third example is තාත්තට පුළුවන් වේවි රැකියාවක් හොයාගන්න. Father will be able to find a job. Father will be able to find a job. මේ වගේ ඔයාලට able to යොදාගෙන යම්කිසි ක්‍රියාවක් කරන්න පුළුවන් වුණා පුළුවන් වේවි කියලා අතීත වර්තමාන අනාගත යන කාල තුනෙන්ම කියන්න පුළුවන්. Today lesson is over. If you want to watch like these more videos, please subscribe and click the bell icon. Have a good day.